ඈ ඇයි ඒ? ඔව් මේ කය ආතාවක් හොඳ බං කන්නේ. අත්ත මතන් නම් බෑ බීලා යපන් ඈ. ආ ගමු ගමු. ඒ මං ලෝඩ් නෑ. ගාවද? බැස්ස මං බැස්ස. හරි. පීක් බෑ මල්ලි. ඒ මං උඹ ගාව බහින්නේ. උඹ මට පේනවා. උඹ ලෙවල් කීයද අයියා? මල්ලි 56. Double kill. Double kill. Headshot. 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 Double kill. Double kill. ටින් ටන් ටින් ටන් ටින් ටන්. ඒ අයියේ මේ කෝල් එක දැන් තාත්තා කතා හලෝ. ඔව් තාත්තේ. ආ තාත්තා කොහෙද ඉන්නේ? ආ හරි තාත්තේ. අපි නම් කඩේටත් යන්න ඕනේ. ඈ කඩේට යන්න බා. ඒ බෝම්බ කමන්නේ අපිට අක් ගාලා ගිහලා එන්න ඈ. හරි හරි ටක් ගාලා තියෙනවා තියෙනවා. ඒ මල්ලි බෝම්බයක් තියෙනවා මල්ලි. ඔව්. ඒ මේ අපිට කඩේටත් යන්න කිව්වා නේද තාත්තා? තාත්තා කියන්න එපා කියලා දැන් යන්න. ඔව් අපි කෝකටත් ගිහින් එමු නැත්තම් තාත්තා දැන් මචං හිතන් ඉන්නේ අපි කඩේට ගියා කියලා නෑනේ. ඒ එහෙම කරමු. හොඳ අවධානයෙන් යන්න ඕනේ. අයියෝ කියන්නේ යන්න. මේ අයියේ මේ ඔය කිව්ව විදියට බං අවදානම් දේවල් ඔය තියෙන්න පුළුවන් මට පියා. උතර බලන්න. දැන් උඹ දෙයන්න මම දෙයන්න. මේ අඩෝ මේ දෙකක වටේ වට අනේ මල්ලි බය වෙන්න එපා වටේ නෙමෙයි මේ බෙට්ටා. ඒ අන්න ඔතන බිම් බෝම්බයක්. නෑ නම් බිම් ඕනේ මචං. හරිද? අනේ ෆෝන් එක කරේ මචං. ඔව් මචං ආ ෆෝන් එක. උඹලා දෙන්නා ඔය කඩේද ඉන්නේ? ඔව් අපි කඩේට යන්න ආවා. නෑ නෑ පාරෙන් ආවේ තාත්තේ. ඒකට තමයි අහු. Oh my god. යාළුවනේ කොහොම හරි බෝම්බෙට සමීප වෙන්න අවස්ථාවක් ආවා. DJ කිව්වම අපි හිතන්නේ. ඇයි මේක මොකද ඔය? මල්ලි මං බැලුවේ. මොකෙක් හරි පොල් බූරුවෙක්වත් ඇවිල්ලා ඔබට එකපාරට කෙළියක් මොකකින් හරි අපිත් චකමු බෝම්බේ චකමු. ඒ යන්ද අයියෝ ඔක දිග මැල්ලේ. දිග දිග නෙමෙයි මං හම්බේ. ඒ අයියේ තව කොහේ හරි දිග ගන්න. ඒ තව නම් නෑ අයියේ. ඒ අයියේ අපි මොකෙන් හරි ගහලා බලමුද බං? ඔබට ට්‍රැකද මල්ලි? එහෙම නෙමෙයි අයියේ. දැන් මොන හරි මේ අවස්ථාවේ තියෙන විදිහට මෙව දිනක් ගන්න බෑ. මට දෙයක් තියෙනවා. මං දන්නේ නෑ වැඩි. අර ඒ ඒ මොකද කියන්නේ? දැන් ඔකේ ඌරු ඒ ඒ මචං මං උඹට බැන්නට ඒකත් ඇත්ත කතාවක්. ගියමුද මේ? හරි නෑ ගියමුද බං? ගියමු. මං කියන්නේ මෙතනට කට්ටිය එනවා මෙතනට ගහ. ඈ කොහොමද කොහොමද? ඒ රොයිද ඔය යන්නත් බෑ. නෑ යකෝ. අයියා හොඳ නෑ දෙස්. කියලා අයියා. මචං ගෙනාවයි උඹ තනියෙන් බොන්නේ තනියෙන් බිව්වේ නෑ බං ඔය මොකෝ ඒ මේ ඔය මොකද නෙමෙයි බං. ආ උඹ ඔව් මගේ සල්ලි ඔක්කොම වියදම් කරාද? ඔය ඉතින් බයික් නම් ගෙනාවා නෑ බයි. මල්ලි මං ගියා. ඔය ඔබ බල බල මොකද කියන්නේ? යම් කොහේ යම් ආ මෙයා මචං බොන්න ඕනේ බං. අන්න ඒක බොන්න ඕනේ බං. යමු. ආ මං කියන්නේ උඹ ගිහිල්ලා බොල ඉස්සෙල්ලාම මං බය නෑ. හැබැයි මං බය නෑ හොඳේ. ඒක නෑ බය නෑ මං. මොකෙන් යකෝ? මං බය නෑ උඹ ඉස්සෙල්ලා මොන බය නෑ හැබැයි. නෑ බං. 50 නෑ. බලහන් බලහන්. බලමුද? කායි දෙකයි බයයි බං. බලහන්. නෑ බං මේ කොරයිද? මෙන්න මේකෙන් ගහලා බලන්න. බලන්න. අයියේ මල්ලේ අයියේ..